入れる。ここ入れて。ヘイリちゃんここ入れて。ババ食べれる。食べる食べる。うんヘイちゃんここ入れて。よかったな、ヘイリちゃん。ここになる。ここになったよ。ママ取る。いいですか？いいですね。あ、取れた。කොහොම හරි ට්‍රැක්ටරේ ගොඩ දාගන්න සීන් එකේ අද ඉන්නේ නේ. කුඹුරු වැඩට බහින්නයි සූදානම යා. අඩේ Soy arena, oh so bright. Baila conmigo toda la night. El ritmo suena, can you feel? Move your body, it's so real. Vuélvete loco, don't stop now. Sigue el ritmo, I'll show you how. Fuego en el aire, burning high. Feel the heat, bajo el sky. මෙහෙන් බබා එන්න. බබා. බබා එන්න.
අද අපේ දවස් ඉවරයි. දැන් නූඩල්ස් එකක් හදන්නයි ලෑස්තිය. සලම් බිත්තරයක ලුණු කුරු ටිකක් දාගෙන ඊට පස්සේ ගම්මිරිස් චුට්ටක් ඔහොම විදිහට දාලා මේ බිත්තර එක හොඳට අපි බැද ගන්න ඕනේ. චූටි කැබලි වලට කැඩෙනකන් බැද ගන්න ඕනේ. පෑන් එක රත් වෙන්න තියලා මේකට තෙල් ටිකක් ඇඩ් කරගන්න ඕනේ. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. මම චුට්ටයි දාගන්නේ. ඔය විදිහට තෙල් චුට්ටක් ඇඩ් කරගන්න. දැන් ඔය විදිහට පෑන් එකේ තෙල් හොඳට තැවරෙන විදිහට චුට්ටක් කලවම් කරගන්න. දැන් අපි මේකට සුදු ලුණු චුට්ටක් දාගන්නවා. ඒක චුට්ටක් ටෙම්පරාදු වෙනකන් ඔහොම තියන්න ඕනේ.